ආයිබෝවන් ඔයා මේක තුලා ඉන්නේ සිංහල Python lesson series එකේ 13 වෙනි වීඩියෝත් එක්ක. අපි කලින් වීඩියෝ කතා කරේ comparison operators ගැන. අද මම කතා කරනවා කිව්වේ Python වල logical operators ගැන. ඔයා comparison operators ගැන දන්නේ නැත්නම් මේ උඩ තියෙන අයිකන් ක්ලික් කරලා ඔයා වීඩියෝ එක බලන්න. නැත්නම් මේ logical operators කියන දේ තේරුම් ගන්න පොඩ්ඩක් අපහසු වෙයි. එහෙනම් අපි බලමු logical operators කියන්නේ මොනවද කියලා. අපිට logical operators තුනක් බලා ගන්න පුළුවන්. ඒවා තමයි and, or සහ not කියන තුන. මේ logical operators භාවිත කරන්නේ යම්කිසි conditional statement කීපයක් එකට එකතු කරන්න. මෙතනදී මේ conditional statement එක කියන්නේ අපි හිතමු x කුඩායි 5 කියලා එකක් තියෙනවා. තව තියෙනවා x කුඩායි 10 කියලා statement එකක්. අපිට මේ statement එක conditional statement එකක් විදිහට පෙන්වන්න පුළුවන්. එතකොට මේ x කුඩායි 5 සහ x කුඩායි 10 කියන අතරමැද and එකක් දාලා අපිට මේක combine කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි logical operators භාවිත කරන්නේ. අපි බලමු කොහොමද මේ logical operators එක්ක වැඩ කරන්නේ කියලා. මම මුලින්ම and කියන operator එක වැඩ කරන්නේ කොහොමද කියලා දෙන්නම්. මම මුලින්ම variables තුනක් ගන්නම්. කලින් වීඩියෝ බලනවා දන්නවා මේක output එක ලැබෙන්න ඕන true සහ true කියලා. අය බලමු මේ විදිහට output එක ලැබෙනවද කියලා. මෙතන ඉස්සරහ වෙන්න ඕන. අපිට true කියලා output එක ලැබුණා. අවස්ථා දෙකකටම true කියලා output එක ලැබුණා. අපි හිතමු දැන් අපිට මේ condition දෙකම එකපාර පරීක්ෂා කරලා බලන්න ඕන. ඒ කියන්නේ අපිට වෙනම බලන්න ඕනේ නැහැ. අපිට එකපාර මේ condition එක පරීක්ෂා කරලා බලන්න ඕන. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. අපි වෙනම brackets තුල දාගමු condition දෙක වෙන්න මේ විදිහට. පළවෙනි එක තුල දාගමු x කුඩායි y කියන එක. දෙවෙනි එක තුලේ x කුඩායි z කියන එක. පස්සේ මම මේ දෙක combine කරනවා and කියන logical operator එක දාලා. අපි බලමු output එක මොකද ලැබෙන්නේ කියලා. ඒකත් අපට true කියලා output එක ලැබුණා. එතකොට මෙතනින් තේරුම් ගන්න ඕනේ තමයි මේ condition එකත් true මේ condition එකත් true. එතකොට මේ and කියන logical operator එක දැම්මම ඒ output එකත් අපට true කියලා තමයි ලැබුණේ. අපි මේ condition එක false කරලා බලමු. දැන් මෙන්න මේ condition එක false වෙනවා මේ condition එක true වෙනවා. අපි බලමු output එක මොකද ලැබෙන්නේ කියලා. මෙතනදී false කියලා තමයි output එක ලැබුණේ. අපි බලමු මේ condition දෙකම false කරලා. දැන් මේ condition එකත් false මේ condition එකත් false. අපි බලමු output එක මොකද ලැබෙන්නේ කියලා. අපට එතකොට false කියලා තමයි output එක ලැබුණේ. එතකොට මෙතන දැනගන්න ඕනේ තමයි and වලදී යම් කිසි condition එකක් හෝ false නම් output එක false කියලා තමයි ලැබෙන්නේ. ඒ වගේම දෙකම true නම් true කියලා තමයි output එක ලැබෙන්නේ. අපි දැන් තව condition එකක් දාමු and කියලා දාලා. මෙතනදී කියන්නේ 4ට වඩා 100 කුඩයි කියලා. කියන්නේ මේ condition එක true මේ දෙකම false. අපි බලමු output එක මොකද ලැබෙන්නේ කියලා. එතකොටත් false කියලා තමයි output එක ලැබුණේ. ඒ කියන්නේ මේ and කියන logical operator එකේදී එක condition එකක් හරි false නම් output එක ලැබෙන්නේ අපිට false කියලා. true කියලා ලැබෙන්න නම් අපිට condition ඔක්කොම true වෙන්න ඕන. අපි දැන් බලමු o කියන operator එක වැඩ කරන්නේ කොහොමද කියලා. මම මෙන්න මේ ටික අයින් කරගන්න. ඒ වගේම දැනගන්න තවත් දෙයක් තියෙනවා. මේ and කියන දේ අපි තේරුම් බැලුවොත් සහ කියන අර්ථය තමයි අපිට ලබා දෙන්නේ. ඒ කියන්නේ ඒ පළවෙනි condition එක සහ දෙවෙනි condition කියන දෙකම true වුණොත් තමයි අපිට true කියලා output එක ලැබෙන්නේ. ඒ වගේම මේ o කියන නිකන් ho කියන තේරුම තමයි ලබා දෙන්නේ. අපි බලමු කොහොමද output එක ලැබෙන්නේ කියලා. මෙතනදී x විශාල z කියන එකේදී මේ condition එක false හැබැයි මෙන්න මේක true. එවන output එක ලැබෙන්නේ මොකද්ද කියලා. මෙතනදී එක condition එකක් විතරක් true වෙලා තියෙන්නේ. අපිට true කියලා output එක ලැබුණා. මෙතනින් දැනගන්න ඕනේ තමයි o කියන logical operator එකේදී එක හෝ condition එකක් true නම් අපිට true කියලා තමයි output එක ලැබෙන්නේ. අපි මේකත් false කරමු. අපිට දැන් false කියලා තමයි output එක ලැබුණේ. ඒ කියන්නේ x විශාලයි z කියන condition එකත් false x විශාලයි 100 කියන condition එකත් false. දෙකම false නිසා තමයි අපිට false කියලා output එක ලැබුණේ. මම මේකත් true කරලා මේකත් true කරන්න.
එතකොට අපිට output එක ලැබුණේ true කියලා. එතකොට and වලදී එක condition එකක් හරි false නම් අපිට output එක false කියලා ලැබෙන්නේ. or වලදී එක condition එකක් හෝ true නම් අපිට true කියලා තමයි output එක ලබා දෙන්නේ. ඒ වගේම and වලදී condition එක true වෙන්න නම් සියලුම condition ටික true වෙන්න ඕන. අපි බලමු දැන් not කියන logical operator කොහොමද වැඩ කරන්නේ කියලා. මම මේ සේරම ටික අයින් කරගන්න. මම මේ මෙන්න මේ ඉස්සරහින් not කියලා දාගන්නවා. අය බලමු දැන් output එක මොකද ලැබෙන්නේ කියලා. දැන් false කියලා තමයි output එක ලැබුණේ. මෙතනදී වෙන්නේ x කුඩායි 100 කියන එකේ output එක true. හැබැයි not true කියන්නේ false කියන එක. ඒ කියන්නේ නිවැරදි නැහැ. not true කියන එක තමයි false කියලා ලැබුණේ. ඒක අපිට condition කීපයක් වුණත් මෙතන බලන්න පුළුවන්. මම දැන් and කියලා දාලා දාන්නම් x 5 brackets දාගමු පිළිවෙලට. මුලින්ම සිද්ධ වෙන්නේ මෙන්න මේ and කියන එකට අදාළ condition එක check කරලා බලනවා. x කුඩායි 100 කියලා තියෙනවා, x කුඩායි 5 කියලා තියෙනවා. එතකොට මෙතනදී true කියලා output එකක් තමයි ලැබෙන්නේ. පස්සේ මේ not කියන එක නිසා අපිට ලැබෙන output එක false බවට පත් වෙනවා. අපිට false කියලා output එක ලැබුණා. මෙන්න මේ විදිහට කැමති condition ගණනක් අපිට එකතු කරලා මෙතනදී මේ logical operators භාවිත කරන්න පුළුවන්. ඒ වගේම මම ඔයාලට සරල උදාහරණයක් පෙන්නන්නම් මේක ටිකක් ප්‍රායෝගිකව භාවිත කරන්න කොහොමද කියලා. අපි දැන් program එකක් තියෙනවා. ඒ program එකට අපි enter කරනවා වයස සහ උස. එතකොට ඒ උස අඩි 5ට වැඩි අය සහ වයස 30ට වැඩි අයට true කියලා අපිට output එක ලබා දෙන්න ඕන. එහෙම නැති අයට false කියලා ලබා දෙන්න ඕන. අපි බලමු කොහොමද program එක ලියාගන්නේ කියලා. අපි ගමු age කියලා variable එකක් input කරගමු age එක and here age අපි ගන්න ඕන අය උස enter your age කියලා තමයි input එක ගන්නවා. අපි මේ දෙක integer වලට cast කරගමු මෙතනදීම. casting ගැන වීඩියෝ බලන්න නැත්නම් මේ උඩ තියෙන අය ක්ලික් කරලා ඔයාලට වීඩියෝ එක බලන්න. නැත්නම් මෙතන idea එක වටන්නේ නැති වෙයි. අපි දැන් condition එක ලියන්න ඕන මෙහෙමයි. අපිට true කියලා output එක ගන්න ඕන. පළවෙනි condition එක තමයි age එක. age එක 30ට වඩා විශාල වෙන්න ඕන. සහ ඒක විශාල නතරතුරම උස අඩි 5ට වඩා උස වෙන්නත් ඕන. එතකොට condition එක තමයි height එක 5ට වඩා වැඩි වෙන්නත් ඕන. මෙතන පොඩි වැරද්දක් කළා. මෙතන එන්න ඕන height කියලා හදාගත්තු. දැන් බලමු run කරලා මොකද output එක වෙන්නේ කියලා. enter age අපි වයස දෙමු 45ක් කියලා. height එක දෙමු අඩි 6ක් කියලා. අපිට true කියලා output එක ලැබුණා. ඒ කියන්නේ 45ට වැඩි සහ අඩි 5ට වඩා උස වැඩි අය තමයි අපි true කියලා output එක ලබා දෙන්නේ. ඒ වගේම අපි දෙමු මෙතන අඩු වගේක් දෙමු. age එක දෙමු 28ක්. උස දෙමු අඩි 5ක්. එතකොට false කියලා output එක ලැබුණා. ඒ වගේම අපි හිතමු මෙතනින් එක condition එකක් හෝ නිවැරදි නම් true කියලා ලැබෙන්න ඕන කියලා හිතමු. එහෙනම් අපි මෙතන ඕ කියලා තමයි දාන්න ඕන. එතකොට age එක 30ට වැඩි නම් හෝ උස අඩි 5ට වැඩි නම් හෝ true කියලා අපිට output එක ලබා දෙනවා. අපි age එක දෙමු 28ක් කියලා. height එක දෙමු 6ක් කියලා. එතකොට අපිට true කියලා output එක ලැබුණා. මෙන්න මේ විදිහට තමයි අපි logical operators භාවිතා කරන්නේ. අපි ලබන සතියේ කතා කරනවා control flow ගැන. ඒකට මේ comparison operators සහ logical operators විශාල වශයෙන් ඕන වෙනවා. එහෙනම් තමයි ඊට කලින් මේ වීඩියෝ එක කරලා අවසන් කරේ. ඒ වගේම මේ logical operators ගැන දේවල් ඔයාලා පොඩ්ඩක් Google search කරලා බලන්න කොහොමද භාවිතා කරන්න කියලා. මේ වීඩියෝ එක මම නවත්තනවා. මේ වීඩියෝ යාළුවන්ට බලන්න share කරන්න. අපි ඊළඟ වීඩියෝ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.